උදේ හවස හැමදාමත් කොයි ගෙදරත් මෙහෙම කතා මොන තරම්ද? නෝනගේ මැෂිම කැඩිලා නේද? හා හා. අත බැලුවම තමා පේනවා. හැබැයි ඇත්ති ඇත්ති ඔය බේග දැන් මෙතන යන්න. නිවසේම රෙදි බර දරන්න බැරි තැන අතිනුත් හෝදනවා මම. ලයිට් බිල ඉතුරු කෙරුමට ඒ දන්නවද නුඹ? මැෂිමක් ගෙනාවේ රැජිනා කරවන්නට නුඹ. ඇයි ඉතින් හැමදාම බර බරේ මට? හරියටම කරවන්නට බිරිඳව රැජිනක් කල්පනා කරයි සැමියා මොහොතක්. යසයි ඔය කරලා තියෙන්නේ ගෙදර කරදර මදිවටද? පොලී ගෙවන්නේ මමද? ලයිට් බිල වැඩි නැතිද? නැත සොඳුර නැත. සත පහක පොලියක් නැත. දවස ගානේ මාසයක් හේතුවත් කරන්ට් එක යුනිට් 4.5යි. කිසි කරදරයක් නැත. සැබෑවක්ද ඔය? සැබෑවක් තමයි සොඳුර. වගකීම වසර 10යි. වතුර ඉතිරියත් එසේමයි. ඔයත් ගන්න. රෙදි කරදරේ නැති ආදරේ. එක එක නාට්‍ය නටන්න නැතුව යුනිට් 4.5 මාසයක්ම හෝදන්න. ටික ටික ගෙවන්න අදම අරගන්න. රෙදි කරදරේ නැති ආදරේ. අබාන්ස් টොප් ලෝඩර් වොෂින් මැෂින්. දිවයින පුරා අබාන්ස් ප්‍රදර්ශනාගාර වලින් හා අල විනියෝජිතයන්ගෙන් ලබාගත හැක. කෝලම්. ඕකත් දෙන්න හෝදන්න. අතිශයින්ම වැඩිහිටියන්ට පමණයි..